ආයුබෝවන් සිලන්රි චපි සිංහල බෙහෙත් කඩේ බොල්ලෑගල. අද අපි ගෙනාවේ මාකට් එකේ තියෙන තවත් හොඳ ඖෂධයක් ගැන කතා කරන්න. දියවැඩියාව එහෙම නැත්නම් මధుමේධ ගැන සඳහා ඒ සඳහා වෙළඳපොලේ තියෙන හොඳම ඖෂධයක් ගැන අපි ඔයගොල්ලන්ට විස්තර ගෙනාවා. මාකට් එකෙන් වෙළඳපොලෙන් ගන්න කලින් ඔයගොල්ලන්ට පොඩි රිවිව් එකක් කරන්න තමයි අපේ බලාපොරොත්තුව. මේ ප්‍රොඩක්ට් එක වෙළඳපොළට එන්නේ මේ තියෙන සියලුම විස්තර. මේ වෙද මහත්තයාගේ ෆෝන් නම්බර් එක තමයි මේකේ දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් කතා කරලා මේකේ විස්තර ගැන අහගන්න. සාමාන්‍යයෙන් අනිත් ප්‍රොඩක්ට් වල දකින්න නොලැබෙන කොතල ඉඹුටු, වල් කොත්තමල්ලි, කරවිල මේකේ අඩංගු වෙලා නැහැ. මේකේ අඩංගු වෙලා තියෙන්නේ අරලු, බුලු, නෙල්ලි, අට්ටික්කා, කුඹුක් ඇතුළු තවත් දුර්ලභ ඔසුව හයක්. ඉතාම හොඳ ඉල්ලුමක් සහ විශ්වාසයෙන් මේකට ගන්න නිෂ්පාදනයක් කියන්න පුළුවන්. අරගෙන පාවිච්චි කරලා බලන්න. මේක ඔයගොල්ලන්ට පැකට් සයිස් දෙකක් තියෙනවා. 1300කට මේක ගන්න පුළුවන් ලොකු පැක් එක. පොඩි පැක් එක රුපියල් 600කට ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න කලින් ඔයගොල්ලෝ ඉංග්‍රීසි බේත් ගන්නවා නම් මේ දෙකම එකට පාවිච්චි කරන්න පුළුවන්. මේක ග්‍රෑම් 100, මේක ග්‍රෑම් 250. මේ තියෙන්නේ දුරකථන අංකය. මේ ගැන විස්තර ඔයගොල්ලන්ට මේ නිෂ්පාදක අපේ වෙද මහත්තයාට කතා කරලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට ඔන්ලයින් අවශ්‍ය නම් සිලන් රිච් අපිට මැසේජ් එකක් දාන්න. අපි ඩෝර් ටු ඩෝර් ඩෙලිවර් කරනවා. කැලණිය සහ ඒ අවට කාට හරි ගන්න ඕන නම් අපේ සිලන් රිච් කියලා සර්ච් කරන්න. Uber Eats, Pick Me Food ඒ දෙකේම ග්‍රොසරි කැටගරි එකේ අපි ඉන්නවා. ඉතින් හැමෝටම නිදුක් නිරෝගී සුව ලැබේවා.